සිව්කෙතපුර මහා සංස්කෘතික මංගල්‍යය සංඝරාජ සමිඳුන්ගේ ජන්ම භූමිය ඒකාලෝක වන හතරලියත්ත වැලිකන්ද මහා විහාර මිහිඳු මහා පෙරහැර. උඩරට පහත රට සබරගමු නර්තන සම්ප්‍රදායන්ගෙන් සමන්විත අලි ඇතුන් පිරිවරා අභිමානවත් මිහිඳු මහා පෙරහැර ජුනි මස 20 වන දින සෙනසුරාදා රාත්‍රී 7ට හතරලියත්ත නගරයේ වීදි සංචාරය කෙරේ. ගලගෙදර මැදගොඩ ශ්‍රී සිද්ධාර්ථෝදය විද්‍යායතනයේ පරිවේනාධිපති හතරලියත්ත වැලිකන්ද මහා විහාරාධිපති විචිත්‍ර ධර්ම කථික ආචාර්ය දිමුල් කුමරී විසුද්ධානන්ද ස්වාමීන් වහන්සේගේ අනුශාසකත්වයෙන් හා වැලිකන්ද මහා විහාර පෙරහැර භාරකාර මණ්ඩලය හා විහාරස්ථ දායක සභාව එක්ව 26 වන වරටත් සංවිධානය කරන සිව්කෙත මිහිඳු මහ පෙරහැර ජුනි මස 20 වනදා රාත්‍රී 7 සිට හතරලියත්ත නගරයේ වීදි සංචාරය කෙරේ. සිව්කෙත මහා සංස්කෘතික මංගල්‍යය සියැසින් දැක ගැනීමට ඔබ සැමට ආරාධනා. පෙරහැර සජීව විකාශය ස්ටුඩියෝ නෙත්තරු ෆේස්බුක් හා YouTube නාලිකාව ඔස්සේ බලාපොරොත්තු වන්න.